හරි. අද අපි කතා කරන්නේ ඔයාලගේ second year first semester එකේ audit subject එක. ඒතකොට subject එකේ අද අපි හතරවෙනි පාඩම. ඒක තමයි audit risks. කියන්නේ audit වල gap වල තියෙන අවදානම්. පළවෙනි කියලා තියෙනවා audit risk is the risk that the auditors express an inappropriate opinion when the financial statement are materially misstatement. ඒ කියන්නේ එතනින් කියන්නේ මේ මූල්‍ය ප්‍රකාශන materially misstatement වෙලා තිබ්බත් ඔඩිට විසින් මොකද කරන්නේ? ඔඩිට විසින් මේ මූල්‍ය ප්‍රකාශන මැටීරියලි මිස්ස්ටේට්මන්ට් නැහැ කියලා ඔඩිට් රිපෝට් එක ඉෂුව කරන්න තියෙන අපදානම් අපි කියන මොනවා කියලාද? ඔඩිට් ට්‍රික්ස් එක කියලා. ආයෙ කිව්වොත් ආයතනයක් විසින් සකස් කරන මේ මූල්‍ය ප්‍රකාශන වල මිස්ස්ටේට්මන්ට් තිබ්බත් මිස්ස්ටේට්මන්ට් නැහැ කියලා ඔඩිට විසින් රිපෝට් එක ඉෂුව කරන්න තියෙන අවදානම් අපි කියන මොනවා කියලාද? ඔඩිට් ට්‍රික්ස් එකක් කියලා. ඊට පහලින් තියෙනවා ඔඩිට් ට්‍රික්ස් එක තියෙනවා ආකාර දෙකකට. එකක් තමයි risks of material misstatement අනිත් එක detection risks. ඒගොල්ලෝ මෙතනදී මේ මෙතනදී මේ risks of material misstatement කියන එකත් කොටස් දෙකයි. ඒ තමයි inherent risks and control risks. එතකොට මෙන්න මේ risks of material misstatement කියන එක අදාළ වෙන්නේ ආයතනයේ පැත්තට. හරිද? එතකොට මෙන්න මේ risks එක අඩු කරගන්න එකේ වගකීම තියෙන ආයතනයට. හරිද? එතකොට මේ ඩිටෙක්ෂන් රිස්ක් කියන එක ඒක අදාළ වෙන්නේ ඔඩිටර්ට. එතකොට ඒ ඩිටෙක්ෂන් රිස්ක් එක අඩු කර ගැනීම වගකීම තියෙන ඔඩිටර්ට. හරිද? එතකොට ඒකට ආයතනය සම්බන්ධ වෙන්නේ නැහැ. හරිද? එතකොට අපිට පුළුවන් අපි පහලින් කියලා තියෙනවා ඔඩිට් රිස්ක් එක ප්‍රධාන කොටස් තුනක් තියෙනවා. ඒ තමයි inherent risks, control risks and detection risks. මේ විතර පළවෙනි තියෙන්නේ. මේ තුන තමයි ප්‍රධාන වශයෙන්ම අපි හඳුනගන්නේ ඔඩිට් රිස්ක් කියලා. අපිට කතා කරන්න තියෙනවා Audit risks comprise the risks of the material misstatement and detection risks. ඒ කියන්නේ මේ audit risks කියන එක හැදලා තියෙනවලු risks of material misstatement and detection risks වලින්. ඒ කියන්නේ මේ දෙක එකතුවක් තමයි audit risks එක කියලා කියන්නේ. හරි. Risks of material misstatement is the risks that the financial statement are materially misstated prior to audit. This will be due to the fraud or error occurring during the year when the transaction have been proceed or when the financial statement have been prepared. ඒ කියන්නේ මෙන්න මේ විදිහට කොහොමද material misstatement එක වෙන්න පුළුවන් ඒ අවුරුද්ද ඒ ගිණුම් වර්ෂය තුල සිදු කරන කියන්නේ මේ fraud and error. මේ fraud එක කියලා කියන්නේ හිතාමතා කරන වැරද්දක්. හරි නැත්නම් මේ error කියලා කියන්නේ හිතාමතා කරන වැරද්දක් නෙවෙයි අත්වැරදීමෙන් වෙන දෙයක්. එතකොට මේ කියන්නේ අපි දැන් මේ කොහොමද මේ අපි දැන් කතා කරන්නේ කොහොමද මැටීරියල් මිස්ස්ටේට්මන්ට් එකක් වෙන්නේ කියලා. එතකොට ඒකෙදි මූල්‍ය ප්‍රකාශ පිළිවෙල කරනකොට සහ ඒ අදාළ ට්‍රාන්සැක්ෂන් කරනකොට සිදුවන හිතාමතා කරන වැරදි සහ අනෙකුත් අත්වැරදීමෙන් සිදුවන වැරදි නිසා තමයි මෙන්න මේ මැටීරියලි නැත්තම් මේ මිස්ස්ටේට්මන්ට් හටගන්නේ. හරිද? දැන් ඒක පැහැදිලි වෙන්නේ. එතකොට මේ මිස් ස්ටේට්මන්ට් කියන එක හටගන්නේ ඒ ගිණුම් වර්ෂය තුල සිදු කරන ඒ ට්‍රාන්සැක්ෂන් සහ නැත්නම් මේ මූල්‍ය ප්‍රකාශ පිළිවෙල කරනකොට ඇති වෙච්ච සිදු කරපු වැරදි නැත්නම් හිතාමතා කරපු වැරදි සහ මේ නැත්නම් අපි හිතාමතා නොකරන වැරදි තියෙන්නේ. ඒකට එන්නේ නිසා තමයි මෙන්න මේ මිස් ස්ටේට්මන්ට් කියන එක හටගන්නේ. ඊට පල්ලෙන් කියලා තියෙනවා the risks of material misstatement comprise inherent risks and control risks. ඒ කියන්නේ හරියනේ ඉතින්. දැන් කියලා තියෙන්නේ ඒ කියන්නේ risks of material misstatement comprise inherent and control risks. ඒ කියන්නේ මෙන්න මේ ඉතින් කියවෙන්නේ මෙන්න මේ risks of material misstatement කියන එකේ අගය තීරණය වෙනවා මෙන්න මේ දෙකේ අගයත් එක්ක. හරිනේ. එතකොට මෙන්න මේ දෙකේ දැන් මේ inherent risks එක සහ control risk කියන දෙකම වැඩි නම් අනිවාර්යයෙන්ම මෙන්න මේ risks of material misstatement එක අනිවාර්යයෙන් වැඩි වෙනවා. හරිද? අන්න ඒකද මෙතන කියලා තියෙන්නේ. මේ කියලා තියෙන්නේ මෙන්න මේ ඉතින් කියලා තියෙන්නේ inherent risks එක සහ control risks එක වැඩි නම් automatically මෙන්න මේ උඩ තියෙන මේ risks of material misstatement කියන එකත් වැඩි වෙනවා කියලා තමයි ඉතින් කියවෙන්නේ. ඊට පස්සේ අපි එනවා මෙතන තියෙනවා the objective of the auditors is to identify and assess the risks of material misstatement whether due to the fraud or errors at the financial statement and assertion level through the understanding the entity and its environment including the
entities internal control, thereby providing the basic for designing and implementation response to the assert risks of the material misstatement. මෙතනදී ඔඩිටර් කෙනෙක් විසින් බලන්නේ ඔඩිටර් කෙනෙක් බලන්නේ මෙන්න මේ හදපු මූල්‍ය ප්‍රකාශනවල මැටීරියල් මිස් ස්ටේට්මන්ට් තියෙනවද කියලා විතරයි. ඒකට එයාට මැටීරියල් මිස් ස්ටේට්මන්ට් නැති ඒවා ගැන අදාළත්වයක් නැහැ. එයා බලන්නේ මෙයා එතනේ හදලා තියෙන මූල්‍ය ප්‍රකාශන හදලා තියෙන ඒකේ මැටීරියල් මිස් ස්ටේට්මන්ට් තියෙනවද නැද්ද? එච්චරයි. හරිද? ඊට පල්ලෙහාන් කියලා තියෙනවා මිස් ස්ටේට්මන්ට් මීන්. ඒ කියන්නේ මොකක්ද මේ මිස් ස්ටේට්මන්ට් එක කියන්නේ කියලා. හරිද? Difference between a reported amount, classification, presentation, or disclosure of a financial statement item and the amount, classification, presentation, or disclose that is required for the item to be according with the applicable financial reporting framework. ඉතින් බලන්න එතනද කියලා තියෙන්නේ මේ අපි මේ මිස් ස්ටේට්මන්ට් එක කියලා කියන්නේ ඒ කියන්නේ අපි මූල්‍ය ප්‍රකාශනවල ඒවා ඒ අදාළ අගයන් වාර්තා කිරීම. අපි ඒවා හඳුනාගත්ත විදිය සහ අපි ඒවා ප්‍රසන්ට් කරපු විදිය සහ අපි ඒක හිඩදරව් කරපු විදිය සහ ඇත්තටම නැත්තම් මේ applicable financial reporting framework වලට අනුව ඒ අපි කලින් අපි amount ඉදිරියට ගත්තේ ඒවා සහ අපි හඳුනාගත්තේ ඒවා සහ අපි disclose කරපු ඒවා අතර වෙනසක් තියෙනවනේ. අන්න වෙනස අපි කියන මොකක්ද කියලාද? මිස් ස්ටේට්මන්ට් එක කියලා. ඒ කියන්නේ කෙටියෙන්ම කිව්වොත් මෙන්න මේ ඇත්තටම මේ applicable financial reporting framework වලට framework සහ අපි ඒක කියන්නේ කිසියම් ගණනය කිරීම නැත්නම් කිසියම් වර්ගීකරණයක් financial reporting framework වලට අනුව සහ අපි හදනවනේ. කියන්නේ ඒ අපි හදන්නේ අර ඒ වලට අනුව නෙවෙයි නම් ඒ දෙකේ වෙනස තමයි අපි කියන්නේ මොකක්ද කියලාද? මිස් ස්ටේට්මන්ට් එක කියලා. කියන මිස් ස්ටේට්මන්ට් can be arise from error or fraud. ඒ කියන්නේ මෙන්න මේ මිස් ස්ටේට්මන්ට් එක හට ගන්න පුළුවන්ලු මොකක් හරි error එකක් හරි fraud එකක් හරි. ඒතකොට මෙතන මේ දැන් අර අපි සාමාන්‍යයෙන් මේ අපේ මුල් ප්‍රකාශ හදන්න ඕනේ අනිවාර්යයෙන් මෙන්න මේ applicable financial reporting framework එකට අනුව. හරිද? එහෙම හදන්න ඕනේ. එහෙම හැදුවා නම් මෙතන මේ මිස් ස්ටේට්මන්ට් එක හටගන්නේ නැහැ. ඒකට මෙතන අපිට මෙතන මිස් ස්ටේට්මන්ට් එක හටගන්නේ මොකක් නිසාද? අපි හටගන්නේ අපි මෙන්න මේ අපේ මූල්‍ය ප්‍රකාශන මේ applicable financial reporting framework එක හදන්න නැති නිසා. හරිද? ඒකට එතනදී හේතු වෙන්නේ මෙන්න මේ fraud and error. ඒතර මේ fraud කියන්නේ මේ fraud and error නිසා තමයි මෙන්න මෙතන මේ මිස් ස්ටේට්මන්ට් එක හටගෙන තියෙන්නේ. ඒක තේරුම් ගන්න ඕනේ. හරිද? In conducting through assessment of risks, auditor will be able to identify area of the financial statement where misstatement are likely to occur early in the audit. Plan procedure that address the significant risks area identify, carry out the efficient, focused and effective audit, reduce the risk of issuing inappropriate audit opinion to the acceptable level, minimize the risk of reputable and punitive damage. Hari, mulai බලමුකෝ. In conducting a through assessment of risks, auditor will be able to මොකක්ද මෙන්න මේ වගේ මේ assessment risks එක කරද්දී auditor මොකක්ද කරන්න ඕනේ? Identify areas of the financial statement where misstatement are likely occur. ඒ කියන්නේ මෙන්න මේ එයාලා බලන්න ඕනේ මෙන්න මේ මූල්‍ය ප්‍රකාශනවල සාමාන්‍යයෙන් මේ මිස් ස්ටේට්මන්ට් එක හට ගන්න පුළුවන් මොන ඒරියාවකද හඳුනා ගන්න ඕනේ. හරිද? කියන්නේ මූල්‍ය ප්‍රකාශනවල මිස් ස්ටේට්මන්ට් එක හට ගන්න පුළුවන් මොන ඒරියාවකද හඳුනා ගන්න ඕනේ. දෙවෙනි එක තමයි plan procedure that address the significant risks area identify. ඒ කියන්නේ යාළුවනේ මේ plan procedure එකක් තියෙනවලු මෙන්න මේ හඳුනාගත්ත මේ significant risks area වලට. එතන carry out the efficient, focus and effective audit. ඒ කියන්නේ මේ auditor ගේ කාර්යභාරය තමයි මෙන්න මේ audit කරන audit එක විගණනය ඒකටම focus කරලා ඒ කියන්නේ මේ audit එකකටම focus කරලා සහ ඒක කියන්නේ ඉක්මනට සහ ඒක ඵලදායීව කරන්න auditorට වගකීමක් තියෙනවා. ඊළඟට කියනවා reduce the risk of issuing an inappropriate audit opinion to the acceptable level. ඒ කියන්නේ මේ පුළුවන් තරම් බලන්න ඕනේ මෙන්න මේ
මේ ඔඩිට් ට්‍රික්ස් එක අවම කරන්න තමයි ඔඩිට් try කරන්න ඕනේ. හරිද? එතකොට පුළුවන් තරම් මේ reasonable assurance එකක් තමයි මේ බලාපොරොත්තු වෙන්නේ. එතකොට ඉතින් කියලා තියෙනවනේ මේ reduce the risk of issuing the inappropriate audit opinion to the acceptable level. මෙතන කියන්නේ මේ inappropriate කියලා කියන්නේ අර නොගැලපෙන නැත්නම් අර ගැලපෙන්නේ නැති නැත්නම් වැරදි audit opinion එක කියලා කියන්නේ අන්න එක පුළුවන් තරම් අඩු ගන්න තමයි මෙයා try කරන්නේ. හරිද? reduce the risk of issuing. කියන්නේ පුළුවන් තරම් මේ audit try කරන්න ඕනේ මේ audit tricks එක අඩු කරන්න. ඒ කියන්නේ එයා ගතිය වෙන්න පුළුවන් audit tricks එක අඩු කරන්න. ඒ කියන්නේ පුළුවන් තරම් ඒ detection tricks එක අඩු කරන්න තමයි audit try කරන්න ඕනේ. හරිද? තියෙන minimize the risks of reputation and finity මට කියන්න තියෙන එක finity damage. තියෙනවා categories of misstatement. හරි. මම ආයි කියන්නේ මොකක්ද මේ misstatement එක කියලා කියන්නේ. ඒ කියන්නේ මෙතනින් කියන්නේ අපි දැන් මූල්‍ය ප්‍රකාශ හදන්න ඕනේ. හරිද? කියන්නේ මූල්‍ය ඒවා හදන්න ඕනේ ශ්‍රී ලංකා ගෙනුම් කරන ප්‍රමිත වලට අනුව. හරිද? එහෙම හැදුවොත් මූල්‍ය ප්‍රකාශන ඒවයි ගොඩක් වෙලාවට මිස් ස්ටේට්මන්ට් නැහැ. නමුත් අපි හදලා තියෙන මූල්‍ය ප්‍රකාශන වල තියෙන අර ෆොඩ් ඇන් එරර්ස් නිසා ඒවත් එක්ක තැලි වෙන්නේ. ඒ කියන්නේ වෙනස් වෙනවා. ඒතකොට ඒ වෙනස තමයි මොකද කියලා අපි අය කියන්නම් මම. දැන් අපි කතා කරන්නේ මොකක්ද මේ මිස් ස්ටේට්මන්ට් එක කියන්නේ කියලා. එතකොට කියනවා සාමාන්‍යයෙන් අපි මූල්‍ය ප්‍රකාශ අපි හදන්න ඕනේ ශ්‍රී ලංකා ගෙනුම් කරන ප්‍රමිත වලට අනුව. හරිද? නමුත් අපි හදන මූල්‍ය ප්‍රකාශන වල තියෙන fraud and errors නිසා එහෙම වෙන්නේ නැහැ. ඒ කියන්නේ ඒ හදන මූල්‍ය ප්‍රකාශ අර ශ්‍රී ලංකා ගෙනුම් කරන ප්‍රමිත වලට අනුව ඒවත් එක්ක මැච් වෙන්නේ නැහැ. එතකොට ඒ දෙක අතර තියෙන පරතරයට අපි කියන මොකක්ද කියලාද? මිස් ස්ටේට්මන්ට් එක කියලා. ඒ කියන්නේ අර ගෙනුම් කරන ප්‍රමිත වලට අනුව හැදුවත් මූල්‍ය ප්‍රකාශ එන ඒ ටිකයි සහ එන අගයන් ටිකයි අපි දැන් හදලා තියෙන විදිහට එන අගයන් ටිකේ වෙනස අපි කියන මොකක්ද කියලාද? මිස් ස්ටේට්මන්ට් එක කියලා. ඒක දැන් කියනවා categories of misstatement. ඒ කියන්නේ මේක මේ misstatement කියන එක වර්ග කරන්න පුළුවන් category. මුල් එක තියෙනවා fluctual misstatement. ඒ කියන්නේ misstatement about which there is no doubt. හරි උදාහරණ බලන්න. Misstatement where the auditors have evidence to prove. Auditor find the expense recorded which actual should be capitalized. ඒ කියන්නේ මෙතනදී මෙන්න මේ fractional කියන misstatement එකේදී මේ ඔඩිටර් දන්නවා මෙන්න මේකේ ඇත්තට මේකට ලැබෙන්නේ මේකට එන්න ඕන ගාන සහ ඔඩිටර් දන්නවා මේක ඇත්තටම මෙන්න මේ කොච්චර ගාන කැපිටලයිස් කරන්න ඕනද කියලා. දෙවෙනි එක තමයි judgmental misstatement. ඒ කියන්නේ මොකද්ද? differences of accounting statement, accounting estimate where client provided is differ than auditor estimate. ඒක මෙතන අර estimate නේ. ඒක සමහරක් වෙලාවට estimate සමහරක් වෙලාවට මේ auditor ගේ estimate වෙනයි සහ client ගේ estimate වෙනයි. එතකොට මේ දෙක අතර වෙනසක් ඇති වෙන්න පුළුවන්. ඒක can be right or wrong. ඒ කියන්නේ සමහරක් වෙලාවට ඒකදී මේ client ගේ estimate එක හරියන්න පුළුවන්. auditor ගේ estimate එක වරදින්න පුළුවන්. ඒතකොට අපිට කියන්න බෑ මේ මොකක්ද මේක හරි කියලා මුලින්ම. ඒතකොට උදාහරණයක් තමයි මේ depreciation years. ඒ කියන්නේ මේ ෂෙයා කරන්න තියෙන අගය. ඒ කියන්නේ ෂෙයා කරන කොච්චර කාලයකට මේ වත්කම ෂෙයා කරනවද කියන එක. ඒක සමහරක් වෙලාවට ඒක අපේ estimate එක. හරිද? සමහරක් වෙලාවට මේ ඔල්ට කියන මෙන්න මේක අවුරුදු 5ක් ෂෙයා කරන්න. ඊට පස්සේ අපි හිතනවා මේක අවුරුදු 7ක් ෂෙයා ගන්න පුළුවන් කියලා. මේක සමහරක් මේක ගොඩක් වෙලාවට මේ estimate තුවක්. ඒතකොට ඒ නිසාත් හට ගන්න පුළුවන් miss statement. අනිත් එක projected miss statement. projected by sample can be right or wrong. ඒ කියන්නේ sample එක project කරලා ඒකත් හරියව වැරදි වෙන්න පුළුවන්. ඒකත් හරියට කියන්නේ මොකක්ද හරි කියලා. තියෙනවා inherent risk කියන එක. මෙන්න මේ inherent risk කියන එක තමයි මොකක්ද අපි inherent risk එකෙන් කියන්නේ. ඒ කියන්නේ මේ internal control ආයතනයට දාන්න කලින් කොහොමත් ආයතනයේ තියෙන රිස්ක් එකක් තියෙනවා. ඒක තමයි අපි කියන්නේ inherent risk කියලා. ඒ කියන්නේ internal controls ආයතනයට ගේන්න කලින් කොහොමත් අර ආයතනයේ රිස්ක් එකක් තියෙනවනේ. ඒකට අපි කියනවා මොකක්ද කියලාද? Inherent risk එක කියලා. බලන්න inherent risk is the susceptibility of the assertion about the class of transaction account balance of disclosure to misstatement that could be material before the considering of the any related control. ඊට පස්සේ කියලා තියෙනවා complex accounting treatment is an example of inherent risk. ඒ කියන්නේ ළමයි අර සමහරක් මේ complex transaction තියෙනවනේ ඒවා ගොඩක් අර වැරදි වෙන්න තියෙන chance එක වැඩි. හරිද? ඒවා තමයි අපි කියන්නේ inherent risk කියලා. ඒ කියන්නේ audit වල තියෙන inherent risk. සමහරවිට මේ වගේ transaction කොහොම හරි මේ ඒ වගේ transaction ගලපනකොට සමහරවිට වැරදි වෙන්න පුළුවන්. අඩුපාඩු වෙන්න පුළුවන්. හරිද? දැන් මේ කතා කරන්නේ අපි internal control දාන්න කලින් ඒ කියන්නේ සාමාන්‍ය තත්ත්වයක් යටතේ ඇති වෙන පුළුවන් inherent risk. එතකොට internal control දාලා තියෙන සමහරක් කාලේ මේ risk මේ වැරද්ද හවු වෙන්න පුළුවන්. හරිද? මේ කියලා තියෙන සාමාන්‍ය මොකක් හරි complex දෙයක් කරනකොට complex accounting
කැල්කුලේෂන් එක කරනකොට මේ වැරදි වෙන්න පුළුවන්. ඒක තමයි අපි කියන්නේ වැරදි වෙන්න තියෙන chance එකක් තියෙනවා. ඒක තමයි අපි කියන්නේ inherent risks කියලා. තියෙනවා ඊට පස්සේ for example where an accounting standard provide guidance on a specific accounting treatment. This might not be understood by the client, resulting in material misstatement. හරි. ඊට පස්සේ තියෙනවා inherent risks may arise due to the nature of industry, entity or nature of the balance itself. For example, inventory is inherent risk if it is quickly become absolute. ඒක එහෙම කියලා තියෙනවා. ඊට පස්සේ බලන්න control risk. අපේ දෙවෙනි risk එක. ඒක තමයි control risk is the risk that misstatement that could occur and that could be material will not be prevented or detected or corrected on a time basis by the entity internal control. එතන මොකක්ද මේ control risk එක කියලා කියන්නේ? කෙටියෙන්ම කිව්වොත් ඒ කියන්නේ මෙහෙමයි. දැන් මේකේ දැන් control risk එක කියලා කියන්නේ internal control තිබ්බත් අපිට පාලනය කරන්න බැයි risk තියෙනවනේ. ඒක තමයි අපි කියන්නේ control risk කියලා. ඒ කියන්නේ අපි මේ ආයතනයේට internal controls දාලා තිබ්බත් ඒත් මොකක් හරි risk එකක් ඇති වෙන්න තියෙන ඉඩ අපි කියන මොකක් කියලාද? control risk කියලා. හරිද? එතන බලන්න there is a control for cash in hand such putting it on safe in the safe room which CCTV and security, but the control are not effective such securing security sweeping. CCTV not recording and safe cannot lock. අන්න ඒක පොඩ්ඩක් ආයි බලන්න. දැන් මේ අපි දැන් මේ control risk එකෙන් කියන්නේ ආයතනයේට internal control දාලා තිබ්බත් හරි තේරුණාද ආයි කියන්න මේ control risk කියලා කියන්නේ ආයතනයේට internal control තිබ්බත් හරිද ඒ කියන්නේ අභ්‍යන්තරව දැන් මේ risk එක පාලනය කරන ක්‍රම තිබ්බත් හරිද ක්‍රම තිබ්බත් misstatement නැත්තම් ඒ වැරදි නැත්තම් ඒ වගේ අඩුපාඩු ඇති වෙන්න තියෙන අවදානම් අපි කියන මොකක් කියලාද control risk කියලා. ආයි කිව්වොත් ආයතනයක් තුල ඒ internal control ආයතනය තුල internal control දාලා තිබ්බත් misstatement හට ගන්න තියෙන අවදානම් අපි කියන මොකක් කියලාද control risk කියලා. උදාහරණ බලන්න. There is a control for cash in hand such putting it on a safe in the safe room with CCTV and security. ඒ කියන්නේ මේ සල්ලි ටික පරිස්සම් කරගන්න මොකක් කරලා තියෙනවද? අපි ඒක සේෆ් එක දාලා තියෙනවා. ඊට අමතරව CCTV කැමරා ගහලා තියෙනවා සහ තව සිකියුරිටි කෙනෙකුත් තියලා තියෙනවා. හරිද? ඒක තමයි මෙන්න මේ සල්ලි ටික පරිස්සම් කරගන්න දාලා තියෙන internal control. මොකද internal control ටික safe room එක CCTV කැමරා ටික සහ security ඒවා තමයි මේ සල්ලි ටික ආරක්ෂා කරගන්න දාලා තියෙන internal control මේ ආයතන විසින්. එතකොට but the control are not effective such as a security sweeping. CCTV is not recording and safe cannot lock. අන්න හරි. ඒ මෙන්න මේ කොච්චර internal control දාලා තිබ්බත් ඒව හරියට නියාමනය නැත්නම් ඒව හරියට control ඒව හරියට පාලනය වෙන්නේ නැත්නම් මොකක්ද වෙන්නේ? අනිවාර්යයෙන්ම misstatement හට ගන්න ඉඩකඩක් තියෙනවා. බලන්න ඉතින් කියලා තියෙන්නේ but the control are not effective. ඒ කියන්නේ දැන් මේ කොච්චර internal control දාලා තිබ්බත් ඒ කියන්නේ එතන කොච්චර මේ security කෙනෙක් ඉඳලා තියන් නිදි නම් නැත්නම් CCTV එක රෙකෝඩ් වෙන්නේ නැත්නම් සහ ඒක safe එක ලොක් කරන්න බැරි නම් අනිවාර්යයෙන්ම මේ සල්ලි ටික නැති වෙන්න පුළුවන්. ඒ කියන්නේ අනිවාර්යයෙන්ම misstatement එක හට ගන්න පුළුවන් කියලා තමයි කියන්නේ. අපි කතා කරනවා detection risk එක. මේක මම කිව්වා මෙන්න මේ detection risk එක අදාළ වෙන්නේ auditor ට. auditor බලනකොට තමන් හදන මූල්‍ය ප්‍රකාශන පුළුවන් තරම්ම තමන් හදන ඒවා check කරනකොට පුළුවන් තරම්ම detection risk එක අඩු කරන්න. හරිද? Detection risk is the risk that the procedure performed by the auditor to reduce audit risks to an acceptably low level will not detected a misstatement that exists and that could be material. හරි මෙතන මම දෙයක් කියන්නම්. detection risk කියලා කියන්නේ ළමයි auditor ගේ පැත්තෙන් තියෙන risk එක. ඒ කියන්නේ auditor මූල්‍ය ප්‍රකාශ හදනකොට එයාගේ අතින් වැරදි වෙන්න පුළුවන් කියන්නේ එයාගේ අතින් වැරදි ඔපිනියන් එකක් යන්න පුළුවන් අවදානම්. හරිද? ඒක තමයි අපි කියන්නේ detection risk කියලා. එතකොට මම කලින් කිව්වා එන්න මේ මුලින්ම කියපු material පොඩ්ඩක් ඉන්න. මෙන්න මේ risks of material misstatement කියන එක ඔයිලට පාලනය කරන්න බෑ. හරිද? එතකොට මෙයාට කරන්න පුළුවන් මෙයාගේ පැත්තෙන් පුළුවන් දෙයක් කරන එක තමයි. හරිද?
මේ තියෙන හරි ඒ ටික. ඊට මේ මෙතනදී බලන්න පුළුවන් තරම් ආයතනයේ දැන් අපි දැන් අවසාන ටාගට් එක මොකද්ද? අවසාන ටාගට් එක තමයි ඔඩිට් ට්‍රික්ස් එක අඩු කරගන්නේ. එතකොට සමහරක් වෙලාවට මේ සමහර ආයතන තියෙන්න පුළුවන් මෙයාලගේ අර කලින් කියපු ඉන්හරන්ට් ට්‍රික්ස් එක සහ කන්ට්‍රෝල් රිස්ක් එක වැඩි. හරිද? එතකොට එහෙම වෙලාවක මේ ඩිටෙක්ෂන් රිස්ක් එකත් වැඩි වෙනවා මොකද්ද වෙන්නේ? එතකොට මේ ඔඩිට් රිස්ක් ගොඩක් වැඩි වෙනවා. එතකොට මේ ඔඩිටර් කෙනෙක් පාවිච්චි කරන එක වැඩක් නැති වෙනවා. එතකොට සමහර එතකොට ඒ වගේ ආයතනයක ඒ කියන්නේ ඉන්හරන්ට් ට්‍රික්ස් එක සහ කන්ට්‍රෝල් රිස්ක් කියන එක දෙකම වැඩි ආයතනයක අනිවාර්යයෙන්ම ඔඩිටර් try කරන්න ඕනේ කොහොම හරි ප්‍රොසීජර් කරලා හරි ඩිටෙක්ෂන් රිස්ක් අඩු කරන්න. එතකොට පොඩ්ඩක් හරි මේ ඔඩිට් රිස්ක් එක පොඩ්ඩක් බැලන්ස් කරගන්න පුළුවන් වෙනවා. හරිද? එතකොට අනිවාර්යයෙන්ම මේ ඩිටෙක්ෂන් රිස්ක් අඩු කරගන්න අනිවාර්යයෙන්ම මේ ඔඩිටර් කෙනෙක් විසින් එයා මොකද කරන්නේ? එයා එවිඩන්ස් චෙක් කරන්න ඕනේ සහ ෆර්දර් ප්‍රොසීජර් කරන්න ඕනේ. ඉතින් ප්‍රොසීජර් perform කියලා තියෙන්නේ. එතකොට මේ කාර්යය අනිවාර්යයෙන්ම මේක ඔඩිටර්ගේ කාර්යභාරයක්. හරිද? එයා පුළුවන් තරම් එයා දෙන ඔපිනියන් එක හරි වෙන්න ඕනේ. හරිද? එතකොට එයා ඔපිනියන් එක හරි වෙන්න එයා අනිවාර්යයෙන්ම එයා ගොඩක් efficient evidence පාවිච්චි කරන්න ඕනේ. ඒ කියන්නේ මොකක් හරි transaction එකක් කරලා තියෙනවා නම් ඒක උනේ කොහොමද? ඒක ගැන නිසියාකාරව හොයලා බලන්න ඕනේ. සහ ඒක ඒ අනුව systematic way එකකින් ඒ ගැන හොයලා බලන්න ඕනේ. මේක උනේ කොහොමද? මේක මෙහෙම දෙයක් වෙන්න පුළුවන්ද? මේක realistic ද? මේක යථාර්ථවාදී දෙයක්ද? එහෙම කියලා හොයලා බලන්න ඕනේ. එහෙම පුළුවන් තරම් මේ ප්‍රොසීජර් කරලා පුළුවන් තරම් මේ ඩිටෙක්ෂන් රිස්ක් අඩු කරගන්න ඕනේ. හරිද? එහෙම අඩු කරගත්තොත් තමයි මේ අර ඔඩිට් රිස්ක් සාමාන්‍යයෙන් අඩු කරගන්න පුළුවන්. සමහර මෙහෙම ව්‍යාපාරات තියෙනවා. සමහර ව්‍යාපාර තියෙනවා. ඒ ව්‍යාපාරවල ඉන්හරන්ට් රිස්ක් එක සහ කන්ට්‍රෝල් රිස්ක් එක අඩුයි. හරිද? එන ගොඩක්ම අඩුයි. ඒ කියන්නේ පුළුවන් හොඳට මේ ව්‍යාපාරය කරන් යනවා. මෙහෙම අඩුයි. ඒ වගේ ව්‍යාපාරයක ඩිටෙක්ෂන් රිස්ක් එක සාමාන්‍ය මට ඒ කියන්නේ ලොකුවට මේ ප්‍රොසීජර් කරන්න ඕනේ නැහැ. කියන්නේ ලොකුට හැම එකම හොය හැම අස්සමුල්ලකම යන්න ඕනේ නැහැ. එතකොට ඒකදී ඩිටෙක්ෂන් රිස්ක් එක සාමාන්‍ය කට්ටියම ඇති. තේරෙනවද? ඒක සාමාන්‍යයෙන් අර ඒ කියන්නේ ඉන්හරන්ට් රිස්ක් එක සහ කන්ට්‍රෝල් රිස්ක් එක ඉතාමත් ඉහළ නෑ. ඒ කියන්නේ ගොඩක් මේ රිස්ක් එක වැඩි නම් ඒකට අපි පුළුවන් තරම් try කරන්න ඕනේ. further procedure කරලා කොහොම හරි ඩිටෙක්ෂන් රිස්ක් අඩු කරන්න. එතකොට එතන එක පැත්ත අඩු වෙනද අර පැත්තට වැඩි කරලා පොඩ්ඩක් අඩු වෙලා balance වෙලා යනවා. එතකොට අර ඔඩිට් රිස්ක් තරම අඩු වෙනවා. නැත්තම් ඔඩිට් රිස්ක් එක ගොඩක් වැඩි වුණොත් මේ ඔඩිටර්ගේ කාර්යභාරය වැඩක් නැති වෙනවා. හරිද? එතන ඔඩිට් රිස්ක් වැඩි කියලා කියන්නේ මොකද්ද? එතකොට අර මේ මූල්‍ය ප්‍රකාශනවල අපි කිව්වනේ ඔඩිට් රිස්ක් කියලා කියන්නේ මොකද්ද කියලා. ඒ කියන්නේ මේ මූල්‍ය ප්‍රකාශ වල මිස් ස්ටේට්මන්ට් තිබ්බත් මිස් ස්ටේට්මන්ට් නැහැ කියලා ඔඩිටර් ප්‍රකාශ කරනවා. ඒ ප්‍රකාශ කරන්නේ. එතකොට එහෙම දෙයක් වුණොත් මොකද්ද වෙන්නේ? එතකොට ඔඩිටර් හරියට වැඩේ කළා නැහැ. එහෙමනේ. එතකොට පුළුවන් තරම් try කරන්න ඕනේ මිස් ස්ටේට්මන්ට් අඩුවෙන් පෙන්නන්නේ. මිස් ස්ටේට්මන්ට් අඩු කරගන්න. හරිද? දැන් කතා කරනවා detection risk comprise sampling risk and non sampling risk. ඒතර බලන්න මුලින්ම තියෙනවා sampling risk කියලා. මොකද්ද මේ sampling risk කියලා කියන්නේ? Sampling risk is the risk that auditors conclusion based on the sample is different from the conclusion that would be reached if full population was tested. ඒ කියන්නේ and අයි බලමු sample risk is the risk that the auditors conclusion based on the sample is different from the conclusion that would be reached if full population tested. ඒ කියන්නේ සමහර ගොඩක් වෙලාවට හැම වෙලාවකදී වගේ මේ ඔඩිටර් බලන්නේ සාම්පල් එකක්. හරි සාම්පල් එක චෙක් කරලා තමයි බලන්නේ මේ මෙතන මේ මැටීරියල් නැත්නම් මෙතන මැටීරියල් මිස් ස්ටේට්මන්ට් එකක් තියෙනවද කියලා. සමහරක් වෙලාවට දැන් මේ සාම්පල් එක චෙක් කරලා ගත්තට පස්සේ සමහර කෙනෙකුට කියන්න පුළුවන් මෙතන මැටීරියල් මිස් ස්ටේට්මන්ට් එකක් නැහැ කියලා. නමුත් අර සම්පූර්ණ පොපියුලේෂන් එකේදී එහෙම ඒක චෙක් කරනකොට ඒක තියෙන්න පුළුවන් මිස් ස්ටේට්මන්ට්. එතකොට මෙතන අවදානමක් තියෙන්න පුළුවන්. ඒක තමයි මෙතනින් කියන්නේ. මේ කියන්නේ non sampling risk කියලා කියන්නේ the risks that the auditors conclusion is inappropriate for any other reason. ඒ කියන්නේ මේ සාම්පල් එකක් කියන්නේ සාම්පල් එක සහ පොපියුලේෂන් එකේ අතර ඒ වෙච්ච වෙනස් ඒ දෙකේ වෙනස නැතුව වෙන ක්‍රමයකින් වෙන්න පුළුවන්. මේ වෙන ක්‍රමයකින් මැටීරියල් මිස් ස්ටේට්මන්ට් තියෙන්න පුළුවන් වීමේ අවදානම තමයි කියන්නේ non sampling risk කියලා. අපි කතා කරනවා මෙතන තියෙනවා auditors the auditors must amend the audit approach in response to risk assessment to ensure they detect the material misstatement in financial statement. කියන්නේ ආ පුළුවන් තරම් try කරන්න ඕනේ මේ මූල්‍ය ප්‍රකාශන වල තියෙන material misstatement එක හඳුනා ගන්න. හරිද? detect කරගන්න. හරිද? එතන තියෙනවා they can achieve this. ඒ කියන්නේ මේ ඔඩිටර්ට පුළුවන්
ඒ මූල්‍ය ප්‍රකාශන වල තියෙන මිස් ස්ටේට්මන්ට්, ඒකේ තියෙන වැරදි, ඒකේ තියෙන අඩුපාඩු, ඒකේ තියෙන අසමානතා තියෙනවා හඳුනගන්න මෙන්න මේ පල්ලෙහා කියන දේවල් තුලින්. හරිද? ඒක මොනවද? ඒ තමයි emphasizing the need for professional skepticism. ඒ කියන්නේ මෙතනදී ප්‍රධාන කතා කරන ප්‍රධාන තුනක්. ඒ තමයි එයා අනිවාර්යයෙන්ම මේ ඔඩිටර් කෙනෙක් විදිහට පල්ලෙහාගේ කියලා පල්ලෙහාම කතා කරන එක. ඊට අවතර තියෙනවා assigning more experienced staff to complex or risky area of engagement. මෙතනදී අපි දැන් මේ කතා කරන්නේ මූල්‍ය ප්‍රකාශන වල තියෙන material misstatement detect කරගන්න කොහොමද කියන ඔඩිටර් කටයුතු කරන්න ඕනි. හරි. මුලින්ම කිව්වා අපි emphasize the need for professional skepticism. ඒ කියන්නේ මෙන්න මේ professional skepticism නිසා පුළුවන් මෙයාට මේ කියන්නේ material misstatement කියන එක හඳුනා ගන්න. දෙවෙනි කිව්වා assigning more experienced staff to complex or risky area of the engagement. ඒ කියන්නේ මෙන්න මේ තියෙන මේ සමහර සංකීර්ණ සහ මේ අවදානම් තියෙන ඒරියා තියෙනවනේ. ඒ ඒරියා වලට පත් කරන්න පුළුවන් කවුද? පත් කරන්න පුළුවන් ඒ ඒරියා ගැන අවබෝධයක් තියෙන එක්ස්පීරියන්ස් ස්ටාෆ් එක. එතකොට යාලා අතින් වෙන වැරදි අඩුයි. ඒතර ඒ තුලින් මොකක්ද? ඒ තුලින් තමයි මේ මැටීරියල් මිස් ස්ටේට්මන්ට් ඩිටෙක්ට් කරගන්න පුළුවන්. අනිත් එක providing more supervision. ඒ කියන්නේ මේ සුපර්විෂන්. ඒ කියන්නේ මේ කරන වැඩේ පොඩ්ඩක් තව බලන්න කියන්නේ. අර වැඩ කරන කට්ටිය වැඩ කරන්නේ කොහොමද සහ යාළගේ වැඩ ක්වොලිටි එක පොඩ්ඩක් චෙක් කරලා බලන්න ඕනේ. හරිද? ඊට අමතරව incorporating additional element of unpredictability in the selection of further audit procedure. Hari making challenges to the nature, timing or extent of the audit procedure. Example, placing less reliance on the result of system on control testing. Making change to the nature, timing and extent audit procedure. ඒ කියන්නේ පුළුවන් තරම් මෙන්න මේ සිස්ටම් කියන ඒවාත් විශ්වාස කරන්න අමාරුයි කියලා තමයි කියන්නේ. හරිද? ඩායි ඒක චෙක් කර කියන්නේ සිස්ටම් එකේ එන ඒවා ආයි චෙක් කරන්න පුළුවන් නම් හොඳයි කියලා තමයි ඉතින් කියවෙන්නේ. Performing more a substantive procedure as a consulting external expert on technical complex or contingent matter. කියන්නේ මෙතන සමහරක් ඔය ටෙක්නිකල් කම්ප්ලෙක්ස් තැන් වලදී හැම මේ අර බාහිර එක්ස්පර්ට් ලාගෙන් අපිට ඒ කියන්නේ එයාලගේ මේ කන්සල්ට් එක නැත්නම් එයාලගේ උපදේශන ගන්න පුළුවන්. අපි දැන් සමහරකට ඔඩිටර් හැම දෙයක්ම ගැන අවබෝධයක් තියෙන්න නැති වෙන්න පුළුවන්. සමහරකට එයා දන්නේ නැති සෙක්ෂන් එක එයා දන්නේ නැති පැත්තකට අපිට පුළුවන් ඕන පිටින් ඒ සම්බන්ධ දැනුමක් තියෙන එක්ස්පර්ට් කෙනෙක්ගෙන් ඒකට මොකද කරන්න කියලා එයාගෙන් උපදේශයක් ගන්න. හරිද? Changing the timing and frequency of reviewing procedure. ඒ කියන්නේ ඒක චෙක් කරන වාර ගණන රිවිව් කරන වාර ගණන වෙනස් කිරීම තමයි එතන කියන්නේ. අපි දැන් කතා කරනවා මොකක්ද මේ professional skepticism කියලා කියන්නේ. හරි, professional skepticism is the attitude that include the cautioning mind, being alert to condition which may indicate possible misstatement due to the fraud or error, and critical assessment of the audit evidence. මෙතන තමයි මූලික වෙන මෙතන පොයින්ට් එක. හරිද? ඉතින් කියන්නේ මොකක්ද? ඉතින් කියන්නේ තප්පරයක් ඉන්න. හරි, මෙතනින් කියන්නේ මොකක්ද මේ professional skepticism කියලා කියන්නේ. හරිද? And attitude that include a cautioning mind. ඒ කියන්නේ මෙන්න මේ කවුද මෙන්න ඔඩිටර් කෙනෙක් කියන අනිවාර්යයෙන්ම cautioning mind එකේ ඉන්න ඕනේ. ඒ කියන්නේ නිතරම ප්‍රශ්න අහන mind එකේ ඉන්න ඕනේ. ඒ කියන්නේ නිතරම ප්‍රශ්න කිරීම mind එකේ ඉන්න. හැම දෙයක් ගැනම මෙහෙම උනේ කොහොමද මෙහෙම කරේ ඇයි මෙහෙම වෙන්න පුළුවන්ද එහෙම කියලා නිතරම එයාට කක්ෂන් කිරීමේ mind එකක් එයාට තියෙන. නිතරම එයා ප්‍රශ්න අහ ඒ කියන්නේ ප්‍රශ්න අහන mind එකක් තියෙනවා. and being alert to condition which may indicate possible misstatement. ඒ කියන්නේ නිතරම alert එකේ ඉන්න ඕනේ. මොකක් හරි දැන් වැරද්දක් හරි මේ fraud එකක් හරි වෙන්න පුළුවන් තැන් වලදී ගොඩක් alert එකේ ඉන්න ඕනේ. සහ critical assessment of audit evidence. ඒ කියන්නේ මෙයා මේ මූල්‍ය ප්‍රකාශන වල misstatement තියෙනවද කියලා check කරන්න පාවිච්චි කරන evidence නේද? ඒ evidence කියන්නේ තෝරගන්න evidence ගැන මොකක්ද? හොඳ critical assessment එකක් කරලා තමයි තෝරගන්නේ audit evidence මොනවද කියන්නේ. එතන මුලින්ම අපි දැන් කතා කරන මූලිකවම professional skepticism වල ප්‍රධාන වශයෙන්ම ඒ ඔඩිටර් අනිවාර්යයෙන්ම මොකක් වෙන්න ඕන මුල් එකම කතා කරා cautioning mind. නිතරම මේ වෙච්ච transaction උනේ කොහොමද? ඇයි මෙහෙම කරේ? මෙහෙම කරන්න බැයිද කියලා caution කිරීමේ යට caution mind එකක් තියෙන්න ඕනේ. මුල් එක ඊට පස්සේ තියෙනවා being alert to condition which may indicate possible misstatement due to the fraud or error. ඒ කියන්නේ මේ fraud and errors වෙන්න පුළුවන්
පැති තියෙනවනේ. කියන්නේ ඒ පැති ගැන අවබෝධයක් කියන්නේ පුළුවන් තරම් ඇලර්ට් එකේ ඉන්න ඕනේ. හරි ඊට අමතරව එයාලා තෝරගන්න ඔඩිට් එවිඩන්ස් ගැන කියන්නේ නිතරම ක්‍රිටිකල් ඇසස්මන්ට් එකේ ඉන්න ඕනේ. ඒවා තමයි කියන්නේ මේ අපි කියන්නේ ප්‍රොෆෙෂනල් ස්කෙප්ටිසිසම් කියලා. හරිද? ඒක තියෙනවා this required the audit team to have good knowledge of the how the client activities are likely to affect its financial statement. The audit team should discuss these matters in planning meeting before the deciding on the details approach and audit work to use. හරි. තියෙනවා how to apply professional skepticism. ඒ කියන්නේ මේ professional skepticism කියන්නේ කොහොමද apply කරන්නේ. හරිද? තියෙනවා professional skepticism required the auditors to be alert. ඒ කියන්නේ professional skepticism එකේදී කියන්නේ මේ අනිවාර්යයෙන් මේ auditor කෙනෙක් කරන නිතරම alert එකේ ඉන්න ඕනේ. හරිද? alert එකේ ඉන්නේ මොකටද? audit evidence that contradict other evidence. කියන්නේ නිතරම මේ audit evidence ගැන හොඳ අවධානයෙන් ඉන්න ඕනේ. ඒ කියනවා මේ information that bring into the information that brings into question the reliability of document and response to inquiries to be used or audit evidence. Condition that may indicate possible fault. ඒ කියන්නේ සමහරවිට යාට මේ condition that may indicate possible fault. ඒ කියන්නේ අපිට වෙන්න පුළුවන් වැරදි හඳුනා ගන්න මොකක් හරි මේ condition එකක් තියෙනවා. ඊට පස්සේ තියෙනවා අන්තිමට circumstance that suggest the need for audit procedure in addition to those required by ISA. ඒක තමයි කියන්නේ මොනවා කියලාද? ඒක තමයි professional skepticism required the auditors to be alert. මේ ටික බලා ගන්න මෙතනින් මෙන්න මේ audit risks කියන පාඩම ඉවරයි.